සුබ දවසක් හැමෝටම. ඔයාගේ ජීවිතයේ හීන ඒ වගේම ඉලක්ක තිබෙනවාද? ඔයාගේ ජීවිතයට වැදගත් දෙයක් බලාපොරොත්තුෙන් ඉන්නවාද? ඒ වෙනුවෙන් ඔයා උනන්දුවෙන් කැපවීමෙන් වැඩ කරනවාද? ඔයාගේ හීන වෙනුවෙන් ඔයා මැනිෆෙස්ට් කරගෙන ඉන්නවාද? ඔයාගේ ජීවිතයේ හීන හැබෑ කරගන්න සත්පැතිකඩ හඳුනා ගත්තාද? තාමත් ඔයාගේ බලාපොරොත්තු හීන ඉටු වුණේ නැද්ද? ඉතින් ඔයාගේ මෙතෙක් ඉටු නොවුණු හීනය සහ ජීවිතයේ සත්පැතිකඩ මොනවාදයි කියා හඳුනා ගනිමු. ඉතින් මේ ආකර්ෂණ න්‍යායට අනුව හීනය කියලා හඳුන්වන්නේ ඔයාගේ ජීවිතයට දැනටමත් ලැබිලා නැති නමුත් අවශ්‍ය වෙන ඔයා පැහැදිලිව දැනගන්න ඕන ඔයාට මොන වගේ දේවල්ද උවමනා. ඒ කියන්නේ ඔයාගේ ජීවිතේ ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙන දේ හීනය කියලා හඳුන්වනවා. ඒ කියන්නේ මෙතෙක් ඔයා ළඟ නැහැ නමුත් ඔයාට ලබා ගන්න උවමනා දේ. අවශ්‍ය දේවල් ඔයාට හැබෑ කරගන්න ඕන දේ හීනය කියලා හඳුන්වනවා. පැහැදිලි නේද? ඔයාගේ ජීවිතයේ සැබෑ කරගන්න අවශ්‍ය මේ හීන කොටස් 7කට වෙන් කරනවා. ඒවා ජීවිතයේ සත්පැතිකඩ කියලා හඳුන්වනවා. ඉතින් මේ සත්පැතිකඩවල පළවෙනි එක තමයි සම්බන්ධතා. දෙවෙනි එක තමයි සෞඛ්‍ය. තුන්වෙනි එක තමයි ව්‍යාපාර නැත්නම් රාජකාරී. හතරවෙනි එක තමයි මූල්‍යම. පස්වෙනි එක විනෝදාස්වාදය. හයවෙනි එක පුද්ගලික සංවර්ධනය. හත්වෙනි එක ආධ්‍යාත්මික. වශයෙන් කොටස් 7කට වර්ග කරනවා. පැහැදිලි නේද? ඔයා පොතක් පෑනක් අතට අරගන්න. ඉන්පසුව ඔයා නිදහස් තැනක වාඩි වන්න. දැන් ඔයා මුලින්ම හිතන්න ඕන ඇත්තටම ඔයාට මොන වගේ දේවල්ද අවශ්‍ය කියලා. හොඳට හිතන්න. ඉතින් ඔයාගේ පොතේ ජීවිතයේ සත්පැතිකඩ වලින් ඔයාට අවශ්‍ය බලාපොරොත්තු වෙන දේ ලැයිස්තුවක් ලියන්න. උදාහරණයක් වශයෙන් ජීවිතයේ සත්පැතිකඩ වලින් මුලින් සඳහන් වන සම්බන්ධතා. ඒ කියන්නේ ඔයාගේ පවුල, ඔයාගේ යාළුවෝ, ඔයාගේ දෙමව්පියන් ඒ වෙනුවෙන් ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වන දේ කුමක්ද? ඔයාගේ විවාහ උත්සවය ගන්න බලාපොරොත්තු වන්නේ කෙසේද? ඒ වගේම ඔයාගේ දරුවන් ඒ වෙනුවෙන් අනාගතයේදී කරන්න බලාපොරොත්තු වන දේ කුමක්ද? ඒ සඳහා අවශ්‍ය වෙන මූලික කරුණු ඇතුළත් ලැයිස්තුවක් හදන්න පුළුවන්. ඔබ ඔවුන්ව යවන්න බලාපොරොත්තු වන පාසල, පොත්පත්, ආහාර පාන, ප්‍රවාහන පහසුකම් ඒ පිළිබඳව ලැයිස්තුවක් හදාගන්න පුළුවන්. ඊළඟට ඔයා හිතනවා නම් ඔයාට සිහින නිවස අවශ්‍යයි කියලා. ඔයා නිවසට අදාළ විස්තර උදාහරණයක් වශයෙන් එම නිවස කුමන මාදිලියේ නිවසක්ද? නිවසට අවශ්‍ය කාමර ප්‍රමාණ, නිවසේ කොටස් පිළිබඳව සියලුම විස්තර, ඒ වගේම භාවිතා කරන උපකරණ, නිවසේ සියලුම ඩිසයින් ඔයා ලිවිය යුතු වෙනවා. එකින් එකට අවශ්‍ය සියලුම විස්තර ලැයිස්තුවට එක් කරන්න. පැහැදිලි නේද? ඒ වගේම ඔයා හිතනවා නම් ඔයාගේ විනෝදාස්වාදයේ වෙනුවෙන් ඔයා බලාපොරොත්තු වන දේ. ඔයා සංචාරය කිරීමට කැමති කෙනෙක් නම් ඒ සඳහා බලාපොරොත්තු වන දේ. සංචාරය කිරීමට කැමති රටවල් නම් කරන්න. කොච්චර කාලයක්ද? ඔයා නැරඹීමට කැමති ස්ථාන. ඔයා සංචාරය කිරීමේදී ලබා ගන්නා ආහාර පාන. මිලදී ගන්න අවශ්‍ය දේ. ඔයා නවතින්න කැමති ස්ථාන. සංචාරයේ අරමුණ, වැදගත්කම. ඒ සඳහා සහභාගී වන පුද්ගලයන්. ඒ සඳහා වන වියදම් ලැයිස්තුවට එක් කරන්න. ඒ වගේම විනෝදවන්න කැමති ස්ථාන එක් කරන්න.
ඉතින් ඔයාගේ බලාපොරොත්තු සිහිනය රැකියාවක් නම් එයට අදාළ වන ලැයිස්තුව ලියන්න. ඒ කියන්නේ ඔයාට උවමනා මොන වගේ ආයතනයක්ද? රැකියා ස්ථානයේ වැඩ කරන සේවකයින් කොයි වගේද? රැකියාවට පිටත් වන වේලාව, ඔයාට මාසිකව ලැබෙන ආදායම් ප්‍රමාණය, රැකියා ස්ථානයේ පිහිටි පරිසරය, ඔයාගේ සිහින රැකියාවේ ස්වභාවය පිළිබඳව ඔයාට අවශ්‍ය දේ ලැයිස්තුවට එක් කරන්න. පැහැදිලි නේද? ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ හීන රැකියාව, ව්‍යාපාරයට, සෞඛ්‍යයට, අධ්‍යාපනයට, මුදල් සම්බන්ධතා සඳහා ඔයාට වැදගත් වන්නේ මොන වගේ දේවල්ද? බලාපොරොත්තු වන දේවල් සත්පැතිකඩවලට අදාළව ලැයිස්තුවට එක් කරන්න. ඔයාට අවශ්‍ය කරන සියලුම දේවල් ලැයිස්තුවට එක් කරන්න. හොඳට මතක් කරලා සියලුම දේවල් ලැයිස්තුවේ සටහන් කරන්න. ඔයාට මේ සත්පැතිකඩ ලැයිස්තුව ලියන විට ඔයාට පැහැදිලි සිතුවිල්ලක් ඔයාට හිතා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය දේ විස්තර සහිතව ලැයිස්තුවට එක් කරන්න. ඉතින් ඔයාගේ හීන සතියට, මාසෙට, අවුරුද්දට අවශ්‍ය දේ, උවමනා දේ ලියන්න. ඒ වගේම තමයි ඔයාට මතක් වන සියලුම සිහින ලියා ගන්න. ඉතින් මේ ලැයිස්තුව ලියා අවසන් වන විට ඔයාගේ සිහින ලැයිස්තුවේ තිබෙන සියලුම දේවල් ඔයාට ලැබෙන විට එකින් එකට ලැබෙන දිනය සටහන් කරන්න. ඒ වගේම තමයි මේ ලැයිස්තුව සත්පැතිකඩවලට වෙන්වෙන් වශයෙන් ලියන්න. ඒ කියන්නේ සම්බන්ධතා, සෞඛ්‍ය, රාජකාරී, මූල්‍යම, විනෝදාස්වාදය, පුද්ගලික සංවර්ධනය, ආධ්‍යාත්මික යන කොටස් වෙන් කර ඊට අදාළ වන කරුණු ඇතුළත් කර වෙන වෙනම ලැයිස්තුව සකස් කරන්න. එවිට ඔයාට පැහැදිලි අවබෝධයක් ලබා ගැනීමට පහසු වෙනවා. ඔයාට අවශ්‍ය හා උවමනා ඔයා බලාපොරොත්තු වන ඔයාගේ යටිහිතේ තිබෙන සිහිනය හඳුනා ගැනීමට මෙයින් පහසු වෙනවා. ඉතින් ඔයාගේ හීන පිළිබඳව, ජීවිතයේ සත්පැතිකඩ පිළිබඳව නිසි අවබෝධයක් ලබා ගත්තාට පසුව ඔයාගේ ජීවිතය සම්පූර්ණයෙන්ම ධනවාදී බවට හරවා ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාගේ ජීවිතයේ වඩාත්ම පුදුම සහගත දේවල් වලට මුහුණ දෙන්නට ඔයා වඩාත්ම සූදානම් බව ඔයාට හැඟෙනවා. ඉතින් ඔයාගේ ජීවිතයේ හීන සහ ජීවිතයේ සත්පැතිකඩ පිළිබඳව පැහැදිලි අවබෝධයක් ලබා ගන්නට ඇතැයි කියා මා විශ්වාස කරනවා. ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තබා ගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යම් කෙනෙකුට ප්‍රයෝජනවත් වෙයි කියලා සිතනවා නම් ෂෙයා කරන්න. ඉතින් නැවත හමු වෙනතුරු ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.